ඉතින් මේ විදිහට ඩිසයින් එක සුපිරි බණ්ඩල් එකක් තමයි ඊළඟට සිංගප්පූරු සර්වර් එකට එන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති බැට්මෑන්ගේ මූණ වගේ අං දෙකකුත් තියෙන සුපිරි බණ්ඩල් එකක් තමයි මේක. ඉතින් අනිවාර්යෙන් මේ ඉවෙන්ට් OB49 update එක ළඟදිම එනවා. ඉතින් මේ විදිහට බැනර් එක ඇවටාර් එක කියන ඔයාලට පේනවා මේ සුපිරිම කටානි ස්කින් එක. ඉතින් දැන්ට Free Fire එකට මේ වගේ කටානි ස්කින් එකක් මං හිතන්නේ ඇවිල්ලාම නෑ. ඉතින් ඔයාලට පේනවා ඇති ඩබල් ස්කින් කටානි ස්කින් එකක් නිලු රතුයි එකතු වෙලා සුපිරිම විදිහට ඩිසයින් එක සුපිරිම කටානි ස්කින් එක. ඉතින් මේක ගන්න නම් අපිට වෙන ටෝකන් එකක් තමයි එක්ස්චේන්ජ් කරන්න ඕනේ. ඉතින් අපි ඊළඟ ඉවෙන්ට් එක බලන්න යමු. ඊළඟ ඉවෙන්ට් එක තමයි ඔයාලා හැමෝම බලන් ඉන්න YT pants set එක රිටර්න් එන්නේ කොහොමද 2025. ඉතින් ඔයාලට පේන ඇති මේ විදිහට තමයි අපිට YT pants set එක ගොඩක් දුරට එන්න ඉඩ තියෙන්නේ. මේ විදිහට yellow YT pant එකයි Puma shirt එකයි ඉතුරු YT එකයි සන් ටිකයි එයි කියලා තමයි ගොඩක් දුරට බලාපොරොත්තු වෙන්නේ. ඊට වඩා ඉතින් මේ ක්‍රමය තමයි ගොඩක් විශ්වාස. ඉතින් මේ විදිහට තමයි ගොඩක් දුරට YT pants set එක රිටර්න් වෙන්නේ. ඉතින් මෙතනට ඉතුරු YT pants set එකත් එකතු වෙයි. ඉතින් ෆීමේල් YT ත් අනිවාර්යෙන් මෙතනට එකතු වෙනවා. ඉතින් ඔයාලට මේ වගේ YT කයිසමක් ගන්න ඕන අනිවාර්යෙන් ජෙම් 1250ක්වත් අනුතර රෙඩි කරන් ඉන්න ඕනේ. මොකද මේක ස්පින් 10 ස්පින් එක ජෙම් 250යි. ඔයාලට අනුව ජෙම් 1300 ගාණක්වත් වෙනවා. ඉතින් මේ ගන්න. ඉතින් ගන්න අය රෙඩි වෙලා ඉන්න. ෆ්ලෙක්ස් ගේමින් টොප් අප් ස්ටෝර් එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම අපි අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ඉතින් ඔයාලා දිගටම ඉවෙන්ට් ගැන දැනගන්න ඕන නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මතක් කරනවා බෙල් අයිකන් එකත් ඕල් කරලා ෂෙයා කරලා සපෝට් පාරක් දෙන්න. ඉතින් ඔයාලා දන්නා මං ගිව් අවේ දෙන කියලා අනිවාර්යෙන් ඉස්සරහටත් ගිව් අවේ තියෙනවා. ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න.